රජ කුමාරයා. Happy TikTok family heart. ඇත්තටම හරි මං දන්නේ නෑ. ඔය ගාන ෂෙඩියුල් එක වැරදි. ඩම්බෙල් දෙකෙන් ආම් එකට ගන්න ඕම ගන්නව කොන්දට වදින්නේ. අනේ මට මේක ඇතුලේ ඉන්න බෑ. මට අර අනේ මට මේක ඇතුලේ ඉන්න බෑ. මට සනීප නෑ අනේ මට කවුරු හරි ලොකු අම්මේ ඔයගොල්ලෝ ණය ගෙවන්න ආපු කට්ටිය ලොකු අම්මේ. මම පව් ගෙවන්න ආපු කට්ටිය. කෝ ලොකු අම්මා? මෙයත් හොඳද ලංකාව බේරගන්න හොඳද උදව් කරපු කෙනෙක් මෙයාවත් බලන්න හොඳද මෙයාත් හොඳ රටේ ණය බේරපු කෙනෙක් හොඳද උඹලා නම් මනම් කිව්වට මං පව් කියන්න ආවේ. ආච්චි කෝ ආච්චි මේව පේන්නේ නැද්ද? අයියෝ. ආච්චිට ටික්ටොක් යකා වෙහිලා. ගන්න දෙයක් නෑ දැන් ආයෙ බේර ගන්න බොරු. කෝ ලොකු මාමා? සීතල ගිනි සීතල සීතල ගිනි සිනවන නිවන්න ඇවිලේ ගිනි සීතල ගිනි සති ගණන් කොහොමද මේ නෑ කොල්ලෝ නිදි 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 නෑ යකෝ. අනවතෝ ඇහැරලා ඉන්නේ. තොපේ කරත්තල ඉඳන් නින්ද යන්නේ නෑ. සීතල ගිනි නිවන්න නිවන්න ඇවිලේ ගිනි ඇහැරලා ඉන්නේ. මරාගෙන කන දෙන බාප්පේ මේවා පේන්නේ නැද්ද මේ පිස්සු කෙ Welcome to Sri Lanka, ladies and gentlemen. You have arrived at Bandaranaike International Airport, Colombo. The local time is 30 minutes past 8 p.m. It's been a pleasure looking after you. We hope to see you again soon. Thank you for flying Sri Lankan Airlines. අයියෝ මට නම් පිස්සු වගේ කෝවන්නේ නෑ නා. අර පොඩි එකත් එක්ක කෝ නෑනේ. නෑ. නෑනේ. රටම අනුරට අපි ඔක්කොටම රටම රට රට නෙමෙයි තොට ගොහන පොල්. කෝ අර අලුත බඳපු ජෝඩුව. උන් දෙන්නට පිස්සු දලද? ඈ බැදලා ඊයේ ආවේ. Stop it. අයියෝ. පොඩි එටු ගහලා වගේ. කාංචනාක්ක ඔය ඇඳුම් ටික වනලා වරෙන් බං මේ බලපන් මේ ගෙදරට වෙලා තියෙන දේ කාංචනා. ආ කාංචනා කාංචනා අංජනා කාංචනා. විෂ්ණු කුමාරයා පට්ට පවුලක් ඉන්නේ. මුන්ට ට්‍රයි ඔක්කොටම ට්‍රයි. ටික්ටොක් එකේ තියෙන මරි මොල්කමට මම ආවේ කියලා මං යන්ත්‍රයකුත් දැන් ආවේ. ඈ මේව බලන්න කොහොමද මල්ලි මල්ලි. ආ ඌත් හරි. හේමාල් රණසිංහ part 2. ඔව්. මේ බලන්න බෑ. මේ බලන්න බෑ. කලන්දෙනවා. අනේ. හරි උඹ මැරුණා. අමේ. ආ නෑ නෑ. බබුවට දෙනවා. මාව රාගම් මෝතිරට ගිහින් දාන්න. මාව රාගම් මෝතිරට ගිහින් දාන්න මට මේ බලන් ඉන්න බෑ. රාගම්. ඈ. එක නම් මිස්ටර් කුමාරට බලන්න පුළුවන් වගේ. ආ. ખતમ කරන්ට් එක ඇදලා මැරුණ වැඩක්. Bye bye tata good bye ගයා. මේ TikTok ඔබේ අහිංසක දරුවෝ විනාශ කරයි. එපා. TikTok කියන මොකද්ද ඒ කියන්නේ? TikTok කියන මිනීමරු ඇප් එකට එපා රෙජිස්ටර් වෙන්න නම් එපා. මම නම් කියන්නේ ලොගින් වෙන්න නම් එපා. Hi. Okay. අයියෝ.